එතකොට දැන් මේ කතා කරන්නේ අනිච්චානුපස්සී විරාගානුපස්සී නිරෝධානුපස්සී පටිච්චසමුප්පාදානුපස්සී කියපු තැන. ඉතින් මෙතනින් අතරම කිව්වොත් 16 ආකාරයෙන් අවසාන වෙනවා අනිච්චානු විමෝචන චිත්තං කියන තැන. පස්සේ අතරම මේ හුස්ම නොදැන ස්වභාවය තමයි මේ විමෝචන චිත්තං කියලා කියන්නේ. එතනින් එහාට අතරම සමතය තුළ එන්නේ අරූප දෙයක්. අතරම ආකාසායතන විඤ්ඤාතන අකිඤ්ඤාතන නසන නසඤ්ඤා තමයි වෙන්නේ. නමුත් ඇත්තටම මේ බුද්ධ දර්ශනය දන්න කෙනෙකුට විතරයි මේකේ අනිච්චානුපස්සී විරාගානුපස්සී නිරෝධානුපස්සී පටිච්චසමුප්පාදානුපස්සී කියන වචන ටික හම්බෙන්නේ. බුද්ධ දර්ශනය දන්නේ නැති කෙනෙකුට ඒක හම්බෙන්නේ නැහැ. සත්‍ය ඥානෙ නැති කෙනෙකුට සතර සතිපට්ඨානයක් නැහැ කිව්ව එකයි. බුද්ධ දර්ශනය දන්නේ නැති කෙනෙකුට සතර සතිපට්ඨානය හම්බෙන්නේ නැහැ. බුද්ධ දර්ශනය දන්නේ නැති කෙනෙකුට මේ ශාසනයේ ආනාපානසති භාවනාවක් නැහැ. මොකද ඒකේ තේරුම බුද්ධ දර්ශනයේ දන්නේ නැති කෙනෙකුට මේ ශාසනයේ ආනාපානසති භාවනාවක් නැහැ. ඔන්න ඕක ගොඩාක් වැදගත්. ඒ කියන්නේ බුද්ධ දර්ශනය සත්‍ය ඥානය ඇති උටයි කෘත්‍ය ඥානය. ඒ කෘත්‍ය ඥානය කොටසේ තමයි ඔය ටික තියෙන්නේ. බුද්ධ දර්ශනය දන්නේ නැති කෙනෙකුට ආනාපානසති භාවනාවක් නැහැ කියන ඕකයි. ඒක අපි කිව්වේ මේ දර්ශනය දන්න කෙනෙකුට විතරයි මේ ආනාපාන භාවනාව තුළ මේ දර්ශනය පෙන්වන්න පුළුවන්. ඒ දැනගත්ත දර්ශනය ආනාපාන භාවනාව තුළ අන්න දකින්න හැකියාවක් තියෙන බුද්ධ දර්ශනය දන්න කෙනා. එහෙම නැතුව ආනාපාන භාවනාවක් මේ ඉදබික්කවිකු මේ ශාසනය හම්බෙන්නේ නැහැ. සිද්ධාර්ථ තාපස්තුමා බුදු වෙන්න කලින් සිද්ධාර්ථ තාපස්තුමා කාශ්‍යප බෝධි මූලයේ ඇත්තටම බුද්ධත්වයට පත් උනේ මේ සත්‍ය අවබෝධ කරගන්න. සත්‍ය අවබෝධ කරනවා කියන්නේ මේ සිත හැදෙන හැටි, අරමුණ සකස් වෙන හැටි දැකලා. ඒ තමයි පටිච්චසමුප්පාද ධර්මය. පටිච්චසමුප්පාද ධම්මං කිව්වේ නිසා. අර පස්වග තවුසෝ සමග අර බුදුන් වහන්සේ කරපු සමතේ වඩපෙක නෙමෙයි ඒ කරේ. අය බුදුන් වහන්සේ ගුරුවරු අතහැරියේ. පස්වග තවුස අතහැරියේ. ආලාර කාලම උද්දක රාමපුත්‍ර අතහැරියේ. මේ ලෞකික සමාධිය වල නිවන් මාර්ගක් ඇත්තටම හම්බෙන්නේ නැහැ. ලෞකික සමාධිය තුළ සමුච්ඡේද ප්‍රහාණයක් සිද්ධ වෙන්නේ නැහැ. ඇත්තටම ලෞකික සමාධිය තුළ සමත සමාධිය තුළ ඒ සමාධි සෝයක් තියෙනවා සමාධිය ඉන්න කහ. හැබැයි ඒක පවතින්නේ නැහැ. ඒක සමුච්ඡේද ප්‍රහාණයක් නෙමෙයි. ඒක තදාංග විස්කම්බන විදිහට යටපත් කරගෙන ඉන්න එකක්. එතන ආත්ම සංඥා ගිලිලා යන්නේ නැහැ. ආත්මය හැදෙන හැටි දන්නේ නැතුව ඇත්තටම මේ ආත්ම සංඥා කාගවත් ඇති වෙන්නේ නැහැ. උන් මෙතන ගොඩාක් වැදගත්. ඒතකොට මේ අපි පැහැදිලි කරා අනිච්චානුපස්සී භාවනාව කියලා, විරාගානුපස්සී භාවනාව කියලා, නිරෝධානුපස්සී භාවනාව, පටිච්චසමුප්පාදානුපස්සී භාවනාව මේ හැම එකක්ම භාවනාවක් විදිහට වෙනම බුද්ධ දර්ශනයේ පොත බැලුවම උඩට තේයි පැහැදිලි කරලා තියෙනවා. එතකොට මෙතන අවබෝධ කළ යුතු ධර්මයක් තියෙනවා. ඒ තමන් අර දර්ශනය තුළ අවබෝධ කළ දේ මෙතනදී ඇත්තටම තමන්ට මෙනෙහි වෙන එකක් තියෙනවා. දැනෙන එකක් තියෙනවා. දැන් බාහිර පුටු හම්බුනේත් නැහැ, සිතේ පුටු හම්බුනේත් නැහැ. එතකොට තොලාග්‍රේ සති නිමිත්ත බාහිරත් උනේත් නැහැ. දැන් සිත නේද? පස්සම්බයන් කාය සංකාරම් කියන තැනින් මිදිලා හුස්ම රැල්ලට සිහිය පිටවගෙන දැන් බාහිර තොලාග්‍රේ කියන එක අපි දැක්කා බාහිර පුටුව වගේ. ඊට පස්සේ පස්සම්බයන් චිත්ත සංකාරම් කියනකොට දැක්කා අපි ඒක සිත තුළින් දකින්න එකක් කියලා. ඒ අනුව නාම රූප පත්‍ය විඥාන කියන එක ආවා. ඒ නාමයෙන්ම තමයි රූපේ බලන්නේ. ඒකයි නාම රූප කියන්නේ. නාමය කියන්නේ වේදනා සංඥා දැනෙනවා. ඉතින් හතර අධිපට්ඨාන එතකොට කායනුපස්සනාව පෙන්නවා රූපයන්තේ බවත් එනම් වේදනානුපස්සනාව බවත් අන්න චිත්තානුපස්සනාවෙත් පෙන්නවා අන්න සංඥා සංකාර. ඊට පස්සේ විඥාන එන එක ධම්මානුපස්සනාව කියන කෙනා. සතර අධිපට්ඨානෙ ස්කන්ධෙම කියලා පෙන්නවා. දැන් ඒක ඇත්තටම බාහිර ඇත්ත වෙන්නේ නැහැ සිත ඇත්ත වෙන්නේ නැහැ ක්‍රියාවලිය මත වෙනවා. ඒ තමයි විමෝචන චිත්තං කියන්නේ බාහිරුත් මිදලා සිතනුත් මිදලා ක්‍රියාවලිය මත වෙනවා. ඒක දර්ශන ඥාණයෙන් තමයි එන්නේ. ඒක අර දසා දැනගත්ත ධර්ම මෙනෙහි වෙන එකක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. නැතු මේ ආනාපාන භාවනාව කරලා කාටවත් ඒවා හම්බ වෙන එකක් නෙමෙයි. අර දැනගත්ත ධර්මයේ මෙතනදි මෙනෙහි වෙන එකක් තමයි වෙන්නේ. පොඩ්ඩක් මයික් එක මියුට් කරමු ශබ්ද වැඩි. මම හිතන්නේ ඔව් මයික් එක පොඩ්ඩක් මියුට් කරමු හොඳයි. හොඳයි. එතකොට දැන් මේ දර්ශන ඥානෙ තියෙන කෙනාට
ඒ අසා දැනගත්ත ධර්මයේ තුල ඔහු දකිනවා මේ අරමුණ බාහිර නොවන බවත්. අන්න මෙතකොට මේ ආස්වාස ප්‍රාස්වාස හුස්ම රැල්ල බාහිර තොලක් වේ කියලා නිමිත්ත ඇදුවට ඒක බාහිර නෙවෙයි ගන්න සිත වලින් දකින තැනට ආවා. අන්න බාහිර පුටුවක් හම්බුනේ නැහැ. අන්න පුටුවට අපි හිතුවා. අන්න ඒ හිතන ස්වභාවය. එතකොට රූප වේදනා සංඥා සංකාර විඥාන කරන රූප කියන්නේ මේ රූපන්තික වස්තු කියන තැන අස කන දිවනාසය කියන ආයතන වලත් මේ කම්පන නිරූපණ විදිහටයි. එතකොට මන කියන ආයතනයේදී ශබ්ද වර්ණයකට එකතු වෙලා එන රූපණයක්. ඒක අපිට දැනෙන මේ මෙතන දෙයක් තියලා ගත්තොත් ඒක බාහිර තමයි තියෙන්නේ. දැන් හුස්ම රැල්ල තියනවා කියලා ගත්තොත් ඒක බාහිර තමයි තියෙන්නේ. සබ්බකාය කියන්නේ මෙතන දෙයක් තියෙනවා. තිබ්බොත් අන්න ඒක මේ බාහිර තොලාග්‍රේ තමයි තියෙන්නේ. නෑ ඒක අපි අර සිතන බව දැනුණා. අන්න පස්සම්බච්චිත සංකාරය කියන තැනට ආවා. ඊට පස්සේ සිතෙත් එහෙම දෙයක් නෑ. අනෙතරින් මිදෙනවා. එතකොට චිත්ත පරිසංවේදී සිත තුළින් දක්වන තැන අභිප්‍රමෝදං චිත්ත සමාදාන චිත්ත කියන තැනට ආවා. විමෝචන චිත්තං කියන තැන බාහිර විතර සිත මුක්ති දෙන්න තැන. ඉතින් ওই විදිහට ඇවිල්ලා තමයි අද පරිච්ඡේදයට එන්නේ අනිච්චානුපස්සී විරාගානුපස්සී. එතකොට යස්මින් සමයේ භික්ඛවේ භික්ඛු අනිච්චානුපස්සී අස්ස සිස්සාවසික්කති අනිච්චානුපස්සී පස්ස සිස්සාවසික්කති. අනිච්චානුපස්සී. එතකොට මේක ඇත්ත නෙමෙයි. අනේ චක්කු නිච්ඡං අනිච්ඡං අනිච්ඡං බන්තේ. මහණනි මේ ඇස නිට්ටයද අනිත්‍යයි ස්වාමීනි. එතකොට මේක අර යථාභූත ඥානයේ තියෙන තැන. ඒ කියන්නේ දැනගත්ත ධර්මයේ අර සත්‍ය දැනගත්ත සත්‍ය තුළ මේ ඇස අනිත්‍ය බව දැනගන්නවා. අනිච්චම් බන්තේ කියන තැන. ඒ අනිච්චානුපස්සී විහෙරද කියන්නේ ඒ විහෙරනේ මොකක්ද? එතකොට මේ අර බුද්ධ දර්ශනය. අර දැකපු ධර්මයේ. දැන් මෙතන බාහිර ඇත්තුනෙත් නැහැ. සිත ඇත්තුනෙත් නැහැ. දැන් හුස්ම රැල්ලට සිහිය පිටව ගත්තා. එතකොට දැන් මේ දර්ශනේ දකින යෝගාචර සුතවතාර ශ්‍රාවකේ. දැන් එයාට මේ ආනාපාන භාවනාව තුලත් මේක දැන් එයාට දර්ශනේ පේනවා. මේ තොලාග්‍රේ හුස්ම වදින තැන රූපේ අන්තේ බවත් අන්න ඒක අනේක නාමයේ අන්තරේ නැහැටි අන්න හුස්ම ඊට පස්සේ සිත තුළින් දකින ස්වභාවයට එනවා පස්සම්බච්ච සංකාර කියන තැනට. ඒතකොට අන්න ඊට පස්සේ විමෝචන චිත්තං කියන තැනට එනවා හුස්ම නොදැන ස්වභාවය. එතකොට මෙතනදී බාහිරත් මිදිලා සිතුනුත් මිදුණු ස්වභාවය අන්න අත්දකින්නවා මේ යෝගාවචරය. එතකොට එයා මේ දර්ශනේ දකින කෙනෙක් සුතවතාර ශ්‍රාවකෙක්. එයා අතබුත ඥානෙ තියෙන කෙනෙක්. එයා දන්නවා මේක මෙහෙමයි සකස් වෙන්නේ. එයා දන්නවා මේක ඇත්තක් නෙමෙයි කියලා. එයා දන්නවා මේ සිත ඇත්තක් නෙමෙයි. එයා දන්නවා මේ අරමුණ ඇත්තක් නෙමෙයි. එයා දන්නවා පේන ඇහෙන දේවල් ඇත්ත නෙමෙයි. ඒවා සිතුවිලි කියලා. එයා සිතත් ඇත්ත නෙමෙයි කියලා දකිනවා. එයා මිදිලා අන්න එතන ඒ යථාභූත ඥානයයි අනිච්චානුපස්සී කියලා කියන්නේ. ඒතර අනිච්චානුපස්සී මෙනෙහි කිරීම අනිච්චානුපස්සී කියන්නේ කුමක්ද මේ? මෙයාට දැන් බාහිරුත් මෙදිලා සිතුනුත් මෙදිලා දැන් ක්‍රියාසිත හමු වෙනවා. මෙතන දැන් දෙයක් නැහැ. ක්‍රියා සෙන්සස් ටික වැඩ කරනවා ආයතන ටික වැඩ කරනවා. ඒක ඇත්ත වෙන්නේ නැහැ. වෙනද විදියට පේනවා. වෙනද විදියට ඇහෙනවා. වෙනද විදියට දැනෙනවා. ඇසට පේනවා. කනට ඇහෙනවා. කයට උණුසුම සීතල දැනෙනවා. නාසයට ගන්ධය දිවට රස. නමුත් ඒවා දේවල් වෙන්නේ නැහැ. ඒවා ඇත්ත වෙන්නේ නැහැ. ඒවා කම්පන කියලාට අවබෝධයි. ඒ යථාභූත ඥානෙ තියෙන යෝගාවචරයේ. ඒතර යථාභූත ඥානෙ තියෙනවා කියන්නේ මෙයාට මේ මහණෙනි මේ ඇස නිත්‍ය චක්කු නිච්ඡං අනිච්ඡං අනිච්ඡං බන්තේ කියපු තැන. ඇස ඇත්ත වෙන්නේ ආයතන ඇත්ත වෙලා නැහැ. ආයතන වලින් මිදිලා. මෙන්න මෙතනයි යා ඇත්තටම කිව්වොත් එහෙම මේ ධර්මයේ දන්න කෙනා දන්න උටයි දක්න උටයි ඥානතෝ අහම් වික්‍රේ පස්සතෝ ආසවණං කම්මදාන නෝ අජානතෝ ආපස්සතෝ. එහෙනම් මේ යථාභූත ඥානෙ තියෙනවා කියන්නේ පුබ්බේ නිවාසංස ඥානෙ තියෙනවා. ඒ කියන්නේ පෙරසිට කඳ පිළිවෙල දකින්නවා. එහෙනම් මේ මොහොතේ මේ සිත ඇත්ත නෙමෙයි කියලා දකින්නවා. එතරයි අනිච්චානුපස්සී කියලා කියන්නේ. එහෙනම් මේ මොහොතේ මේ සිත ඇත්ත නොවන කෙනාට මේක මේ අරමුණ ඇත්ත වෙන්නේ නැති වෙනකොට ඒකට එන්නේ නැහැ රාග දේශම. අන්න ඒතර විරාගානුපස්සී කියන තැනට එනවා. එහෙනම් රාගෙට නෙමෙයි විරාගෙට එනවා. එහෙනම් සබ්බේ සංඛාරා අනිච්චා කියන තැන යදා පඤ්ඤාය පස්සති අති නිබ්බාති දුක්ඛේ සමග්ගෝ විසුද්ධිය කියන තැන අර සත්‍ය දකින්න කෙනාට අර බුද්ධ දර්ශනයේ දකින්න කෙනාට අර පටිච්චසමුප්පාද ධර්මයේ තියෙන කෙනාට මේ ආනාපාන භාවනාව හුස්ම රැල්ල තුල මේ අන්න දැන් හුස්ම නොදැන ස්වභාවයට අරකොට මෙතන අන්න අර සෙන්සස් ටික දකින්න ක්‍රියාසිතමත් වෙනවා.
ඇත්ත වෙලා නැහැ. ලෝකේ ඇත්ත වෙලා නැහැ. විනීය ලෝකේ අවිද්‍යාව දෝමනස්සාරං කියන තැනට එනවා. දැන් අනිච්චානුපස්සී කියනකොට ගොඩක් අය දැනන් හිටිනා මේක මේකයි කියලා. හැමෝම හිතුවේ මේ ආනාපාන ආස්වාස ප්‍රාස්වාස වඩලා බුද්ධ දර්ශනේ. ඊතර බුද්ධ දර්ශනය අවබෝධ කරන්න බෑ කාටවත්. බුද්ධ දර්ශනේ දන්න කෙනෙක්ට පුළුවන් ආනාපාන සතිය තුළ මේ භාවනාව තුළ මේ ධර්මයේ පෙන්වලා දෙන්න. එතකොට එතන අනිච්චානුපස්සී කියලා කියන්නේ අන්න මේ යථාභූත ඥානයේ තියෙන ඒ සුතවත් ආර්ය ශ්‍රාවකයා ඒ ලෝකයේ ඇත්ත නොවුණු කෙනා. මෙතන මෙයාට මේ ආයතන වලට මැවෙන එක ඇත්ත වෙන්නේ නැහැ. ඒක අනිච්චානුපස්සී කියලා. එතන විරාගානුපස්සී කියන්නේ ඇත්තම කිව්වොත් එහෙම ඒක තුල යට ගින්න අන්න අභ්‍යන්තරයෙන් දැනෙන්නේ නැහැ. එතකොට අන්න විරාගානුපස්සී අන්න රාගේ විරාගයට යනවා. අන්න විතරාගී විතදේශී කියන පැත්තට එනවා. අන්න විරාගානුපස්සී දැන් එතකොට මේ සිත දැන් මොකද්ද? මේ සිත ඇත්ත වෙලා නැහැ. ලෝකේ ඇත්ත වෙලාද නැහැ විනීය ලෝකේ. ඒතකොට අනිච්චානුපස්සී වෙලා. එතකොට මේ අනිච්චානුපස්සී විහරණයෙන් තමයි ආස්වාස ප්‍රාස්වාස දැන් සිද්ධ වෙන්නේ. ලෝකේ ඇත්ත වෙලා දුස්පරල ඇත්ත වෙලා දුස්පරල දෙයක් වෙලාද නැහැ. දැන් විරාගානුපස්සී ඒක ගිනි ගන්නවද නැහැ. එහෙනම් මේ එන්නේ අරමුණ ගින්නක් තියනවද නැහැ. සතර ඉරියව්ම තොරයි. මේ අපි කතා කරන්නේ ඉද බික්ක බික්කු මේ ශාසනයේ භික්ෂුව ගැනයි. ඔව් සුතමත් ආර්ය ශ්‍රාවකෙක්. ඔව් අසුත පු탁ජන නෙමෙයි. ඔහුට ලෝකේ ඇත්ත වෙන්නේ නැහැ. ඔහුට මේ හුස්ම රැල්ල නොදැනෙන ස්වභාවයට එනකොට ඒ ක්‍රියාසිත මතුවෙන්නේ. ඒ කියන්නේ යාට ආත්මයක් හම්බ වෙනවද? නැහැ. අන්න අර විරාගයට